సియోపోలి సీలుతన సాధన పిలిగన్న రుసియా సహ యుక్రెయిన్ తరతీన మే యుద్ధే అద వెనకట ములు లోకెటమ విశాల ప్రశ్నక్ వేల ఇవరై ఓగొల్ల ఈ దవసేది అహల అతి ఎంగలంతే అగమతినియ అయ అయగే దూరే ఇల్ల అసున ఏకట ఎక హేతువక్ మే రుసియా సహ యుక్రెయిన్ తర యుద్ధే కీలత్ కీనా ఈట కలిన్ బోరిస్ జాన్సన్ పవా హో ఇల్ల అసున ఏకట హేతువ మే రుసియా సహ యుక్రెయిన్ తర యుద్ధే కీల కీనా ఏ వగేమ అద వెనకట ప్రాంక్షే హమ తన వగే ఉద్ఘోషణ మొగద హరియట ప్రాంక్ష రజేన్ తెల్ హరియట బెదా హరిన్న బెహగలంట తెల్ హరియట నహ గ్యాస్ హరియట నహ మే వగే హుగాక్ ప్రశ్న తీన హిందా Tanin tanin tiap udgoshena dan hemat tanin wakai dan udgoshena keranda batang keragena tina. Eh teran neve Europe hunga kartawal Germany France wakai kartawal. Eh wakai ma Amerika wakai kartawal bela. Aurdo hatalie katan nanti. Vishal udgamanya dakinda tina. Ini me hemat deh katan me hetu Putin deh manatta me Rusia sa Ukraine tera yudde deh. Me hemat deh akma ekine kasawis teratma ko katakaramu me video ke. Ini mulai dikirain, nah, mei yudde tatte mei mei nukuta muka dekila dan minisu miliana ganang mei yudde nisa awatan nuna kini kekepeta. Eh, karena mei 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 nukuta Ukraine atule, siete tihak witere, widulia nishpad ini karena widuli balagaran mei mei nukuta akriya welati ini. Urate hunggak pradeshan wala mei mei nukuta widulia nah, ini mulai kehetu Rusia wa ella karepu hunggak praharan. Nah, teka di mei dawas dekat tuna atule te ella karepu hunggak praharan. Ego langge praharan, bisheshe ilak keune. Ukraine itu ini yaiti tala pasukan, khususnya memang vidulia nishpadane karena hingga yaiti tala pasukan ini golol meme ini kota prahar elak kerala, eh pradeshan, hemat yakma nanti kerala dalat ini, tawat sarla kini orangnya hemat sieta asuak pitra yaiti tala pasukan, meme ini kota Ukraine pradana negaraan wala akriya velat ini, anit penting kata orangnya hemat Rusia ota, tarama dulu ota parajat ini, itu hari itu tama hingga pradeshan ini, karena Rusia walagan hitam hingga pradeshan meme ini kota digindi kita ma Ukraine తమాగే పాలనేట గన్నవా హబై యుక్రెయిన్ ఇంట మే వెనకొట విశాల ప్రశ్నయక్ తీన ఏ తమై ఆల్దవల విశాల అడుపాడువక్ తీన దన్న ఏ హేతువ హింద పొడి పసుబయమక్ తీనవా కేలా యుకే వలి నత్తం బ్రిటానియన్ రిలీసున ఎక్తర వార్తాక సంధహన్ వేలా తీన యుక్రెయిన్ ఇంట పొడి పసుబయమక్ తీనవా కేలా ఏ విచరనే జెలెన్స్కీ మే వెనకొట ఓ కేలా తీన అనిత్ రటవల వల ఆధార తవదురట తోహు ఇల్లల తీన విశేషయమ ఇస్రాయలే ఓహు ఆధార ఇల్లల తీన ఇగలంగి ఐరన్ డౌన్ తాక్షణే ఇల్లల తీన Ita hetu hunga guan prahara eleven nisa, habe puluan tarang ngulangi guan prahara wali ta araksha wa tarakar latino Ukraine, tiena takshene wali, habe iron dome takshene mokad dekini ngapi kaling video sela katakar lati basing edan wachan lagi, me iron dome takshene bawa illa latina, habe iron dome takshene, israele deide net dekila danina, habe api hamu madana, israele kili gani takshene ngita ihila rata, ane e hetu hinda, deng e gollo kila tiena wa, wachika kila tiena. ඔයගොල්ලන්ට අවශ්‍ය සමහර තාක්ෂණයන් මේ යුද්ධයට අවශ්‍ය සමහර තාක්ෂණයන් අපි දෙන්නම් කියලා ඒ තාක්ෂණයන් ඔයගොල්ලන්ගේ රණවීරවන්ට අපි ට්‍රේනින් කරලා නැත්තම් ට්‍රේන් කරලා පුරුදු පුහුණු කරලා දෙන්නම් කියලා ඒගොල්ල වාර්ෂිකව කියලා තියෙනවා ඉතින් ඒක කවද සිදු වෙයිද කියලා දන්නේ නැහැ අනිත් පැත්තෙන් ජර්මනිය කියලා තියෙනවා යුක්‍රේනයේ හමුදායන් 5000කට විශේෂ පුහුණුවයි මෙහෙම නැත්නම් ස්පෙෂල් ට්‍රේනින් දෙන්නම් කියලා ඒගොල්ලෝ කියලා දෙනවා ඉතින් මීට කලින් නෙදර්ලන්තයත් එක කරා කැනඩාවත් එක කරා එංගලන්තයත් ඒ දෙක කරා දැන් ජර්මනිය කියලා තියෙනවා ඔව් අපිත් යුක්‍රේනයේ හමුදාවට ඒ කියන්නේ 5000ක් අරගෙන ඒගොල්ලන්ට විශේෂ පුරුදු පුහුණුවයි මෙහෙම නැත්නම් ස්පෙෂල් ට්‍රේනින්ස් එහෙම දෙන්නම් කියලා ඒ කොහොම හරි මේ යුද්ධයේ සාරාංශයක් හැටියට ගත්තා නම් එහෙම Ukraine හැමෝම හිතුවේ රුසියාව ආපු ගමන් මාසෙන් දෙකෙන් එහෙම නැත්නම් සති කිහිපෙන් මේ යුද්ධය ඉවර කරලා දායි කියලා හැබැයි දැන් මාස කිහිපයක් වෙනවා මාස ගාණක් වෙනවා තාම මේ යුද්ධය ඉවර කරගන්න බැරි වුණා රුසියාවට ඒ විතරක් නෙවෙයි හුඟක් ප්‍රදේශන් වල විශාල පරාජයන් තමයි රුසියාවට තිබ්බේ එක පැත්තකින් යුද පිටියේ පරාජයක් තිබ්බා අනිත් පැත්තෙන් රුසියාවට අනිත් රටවල් වලින් එල්ල වුණ එහෙම නැත්නම් අනිත් රටවල් පණවපු මේ ආර්ථික සම්බාධක මේකෙන රුසියාවේ ආර්ථික සෑහෙන සැලකිය යුතු ප්‍රතිශතයකින් කඩාගෙන වැටුණා. ඉතින් දෙපැත්තම ගත්තොත් එහෙම අනිත් පැත්තෙන් ගත්තා නම් එහෙම යටිතල පාස්කම් යුක්‍රේනයේ යටිතල පාස්කම් 80%ක් විතර දැන් අක්‍රිය වෙලා තියෙන්නේ. මේ වගේ රටවල් දෙකටම විශාල අලාභාණි සිද්ධ වෙලා තිනා. ඉතින් මේ රටවල් දෙකේ තත්ත්වය තමයි මේක. ඉතින් අනිත් රටවල් වලට තියෙන ප්‍රශ්න මොකද්ද මේ යුද්ධය නිසා කියලා හෝ තින් එහෙම
තෙල් ඒ කියන්නේ රුසියා විශාල වශයෙන් තෙල් ලෝක වෙළඳ පොළට සපයනවා දැන් තෙල් සැපයීම හුඟක් අඩු වෙලා තියෙනවා ඒ විතරක් නෙවෙයි ඇමරිකාව හුඟක් ආර්ථික සම්බාධක පනවලා තිනවා ඒක එක සම්බාධයක් තමයි සමහර රටවල් වලට රුසියාවේ තෙල් මිලදී ගන්න එපා කියන එක අන්න ඒ හේතුව හින්දාම ලෝක වෙළඳ පොළේ දැන් විශාල තෙල් හිඟයක් තියෙනවා එතකොට ඇමරිකාව ඉදිරියට ඇවිල්ලා කිව්වා ඒගොල්ලන් ගාව තෙල් තියෙනවා කියන්නේ තෙල් අතිරිකයක් ඒගොල්ලන් ගාව තියෙනවා ඒකෙන් කෝටි එකහමාරක් බැරල් කෝටි එකහමාරක් ලෝක වෙළඳ පොළට දෙන්නම් කියලා. හැබැයි ඒකත් මේ වෙනකොට මදි. ඒ කියන්නේ බැරල් කෝටි එකහමාරක් ලෝක වෙළඳ පොළට දුන්න පළියට දැනට තියෙන ඒ ඉල්ලුම සපයා ගන්න පුළුවන්ද කියලා හොතින් එහෙම එතනත් පොඩි අඩුපාඩුවක් තියෙනවා. ඉතින් අරාබි රටවල් මේ වෙනකොට කියලා තියෙනවා ඒගොල්ලෝ වැඩිපුර නිෂ්පාදනය කරන්නේ නැහැ කියලා. ඊට හේතුවත් ඒගොල්ලෝ පැහැදිලිව කියලා තිබ්බා. ඒ හා සම්බන්ධයෙන් අපි කලින් වීඩියෝස් වල පවා කතා කරා. 2014 දී මේ විදිහටම වැඩිපුර තෙල් නිෂ්පාදනය කරලා ලෝක වෙළඳ පොළට දැම්මා. අවසානයේදී ඒගොල්ලන්ට ඒ හරි මිල ඒගොල්ලන්ට ලෝක වෙළඳ පොළෙන් ගන්න බැරි වෙන නිසා ඒගොල්ලන්ගේ ආර්ථිකය කඩාගෙන වැටිලා අවුරුදු ගාණක් වුණා. ඒ ආර්ථිකය ගොඩනගා ගන්න. අන්න ඒ හේතුව හින්දා අරාබි රටවල් කිව්වා අපි සාමාන්‍යයෙන් නිෂ්පාදනය කරන තෙල් බැරල් වලට වඩා එක බැරල් එකක්වත් වැඩිපුර නිෂ්පාදනය කරන්නේ නැහැ කියලා. ඉතින් අන්න ඒ හේතුවින්ද විශාල වශයෙන් තෙල් හිඟයක් ඉදිරියට එනවා නැත්තම් බොර තෙල් වල විශාල හිඟයක් එනවා කියන එක දැන් ආර්ථික විශේෂඥයෝ පවසලා තියෙනවා. අනිත් පැත්තෙන් ගත්තා නම් එහෙම යුරෝපයේ විශාල වශයෙන් ගෑස් හිඟයක් තියෙනවා. අන්න ඒ හේතුව නිසා හුඟක් කර්මාන්තශාලා මේ වෙනකොට හරියට වැඩ කරගන්න බැරුව හරි ඵලදායිතාවයක් ගන්න බැරුව හුඟක් කර්මාන්තශාලාවල සේවකයෝ අයින් කරන තත්ත්වයක් උදා වෙලා තියෙනවා විශේෂයෙන්ම ප්‍රංශයේ දේ සිද්ධ වෙන අන්න ඒ හේතුවින්ද ප්‍රංශයේ හුඟක් තැන්වල උද්ඝෝෂණ පවා මේ වෙනකොට පවත්වන අනිත් පැත්තෙන් ජර්මනිය ජර්මනිය අපි හැමෝම දන්නවා යුරෝපයේ බලවත් රටක් කලින් තිබ්බ බ්‍රිතාන්‍ය දැන් බ්‍රිතාන්‍ය අයින් වුණා අන්න ඒකට තමයි බ්‍රෙක්සිට් කියලා අපි කියන්නේ ඉතින් බ්‍රෙක්සිට් එක ගැන මොකක්ද මේ බ්‍රෙක්සිට් එක කොහොමද මහා බ්‍රිතාන්‍ය යුරෝපෙන් අයින් වෙලා ගියේ ඇයි අයින් වෙලා ගියේ මේ හේතුන් හැම දෙයක්ම ඔයගොල්ලන්ට වීඩියෝ එකක් ඕනේ නම් මේ බ්‍රෙක්සිට් එක ගැන වීඩියෝ එකක් ඕනේ නම් අනිවාර්යයෙන් කමෙන්ට් බොක්ස් එකේ කමෙන්ට් කරන්න අපි ඉදිරියට බ්‍රෙක්සිට් එක ගැන වීඩියෝ එකක් ගේන්නම් ඉතින් බ්‍රෙක්සිට් එකෙන් පස්සේ හැමෝම හිතුවේ ජර්මනිය තමයි බලවත් රට කියලා තාම ජර්මනිය තමයි බලවත් රට හැබැයි ජර්මනියේ පවා දැන් හුඟක් කර්මාන්ත ශාලාවලට අවශ්‍ය බොරතෙල් වෙන්න පුළුවන් ගෑස් වෙන්න පුළුවන් මේකේ විශාල හිඟයක් තියෙනවා අන්න ඒ හේතුවින්ද දැන් ජර්මනියේ පවා හුඟක් සේවකයන්ට ඒගොල්ලන්ගේ රස්සාව අහිමි වෙන තත්ත්වයක් තමයි උදා වෙලා තියෙන්නේ. අනිත් පැත්තෙන් ගත්තා නම් එහෙම ඇමරිකාවේ පවා දැන් වෙනකොට අවුරුදු 40කට නැති විශාල උද්ධමනයක් ඇවිල්ලා කියලා. මේ හැම දෙයක්ම එකතු කරලා බලනකොට මෙතනදී අනිත් රටවල් ඇමරිකාව වෙන්න පුළුවන්, එංගලන්තේ වෙන්න පුළුවන්, යුරෝපයේ අනිත් රටවල් වෙන්න පුළුවන්. ඒගොල්ලන්ගේ රට ඇතුළේ තියෙන ප්‍රශ්න සලකා බලනවාට වඩා මේගොල්ලෝ වැඩි වශයෙන් වියදම් කරලා තියෙනවා මේගොල්ලන්ගේ ආදායමේ මේ රුසියාව සහ යුක්‍රේන අතර යුද්ධයට. ඒකෙදි යුක්‍රේනට ආධාර දෙනවා ණය දෙනවා කියලා විශාල වශයෙන් මේගොල්ලෝ වියදම් කරලා තියෙනවා. අන්න ඒ හේතුව හින්දා තමයි බොරිස් ජොන්සන්ට පවා එංගලන්තේ බොරිස් ජොන්සන්ට පවා අයින් වෙන්න සිද්ධ වුණේ. ඒ කියන්නේ ඒකත් එක හේතුවක්. ඒ කියන්නේ ඔහුගේ කාර්යභාරය ඔහු හොඳට කරගෙන ගියා. හැබැයි වැඩි වශයෙන් ඔහු යුක්‍රේනට සපෝට් කරා. මේගොල්ලන්ගේ දලදේශීය ආදායමෙන් සැලකිය යුතු ප්‍රතිශතයක් මේ යුද්ධය වෙනුවෙන් ඔහු වියදම් කරා. අන්න එහෙම වියදම් කරනකොට තමාගේ රට ඇතුලේ අවශ්‍යතාවයන් සපුරා ගන්න 100%ක් සපුරා ගන්න ඔහුට බැරි වුණා. ඒකත් එක හේතුවක් තමයි ඔහු අයින් වෙන්න. ඊට පස්සේ ලිස්ට්‍රස් කියලා අගමැතිවරියක් ආවා. ඇයට දවස් 45කට වඩා ඉන්න බැරි වුණා. ඇයත් ඊයේ දවසේදී ඇයගේ දූරයෙන් ඉල්ලා අස්වෙනවා කියලා කියලා තියෙනවා. ඉතින් ඇය ඒ හා සම්බන්ධයෙන් කියපු දේවල් තමයි ඇය මේ තනතුරට එනකොට හුඟක් ක්‍රමවේදයන් ඔළුවේ තියාගෙන රටේ මේ විදිහට ආර්ථික සංවර්ධනයක් කරා ගෙනියනවා මේ වගේ ක්‍රමවේදයන් භාවිතා කරනවා කියලා ඔළුවේ තියාගෙන ආවට මේ කිසිම දෙයක් ප්‍රායෝගිකව දැන් තියෙන තත්ත්වෙත් එක්ක කරගන්න බැරි තත්ත්වයක් තමයි තියෙන්නේ කියලා ඇය කියලා තියෙනවා. ඒ විතරක් නෙමෙයි කලින් වීඩියෝස් වල අප්ඩේට් එකක් දුන්නා ඉදිරියේදී සීත කාලයේදී බොහෝ දුරට එංගලන්තේ එහෙම නැත්නම් බ්‍රිතාන්‍යයේ පව කට් එකක් තියෙයි කියලා. ඒ කියන්නේ දවස්වලට පැය 3ක විතර පව කට් එකක් තියෙයි කියලා ඒගොල්ලෝ වාර්තා කරලා තියෙනවා කියලා. සාමාන්‍ය එංගලන්තේ වගේ රටක සීතල කාලයේදී පව කට් එකක් තියෙනවා කියලා කියන්නේ මිනිස්සුන්ට දරා ගන්න බැරි තත්ත්වයක් තමයි උදා වෙන්නේ. අන්න ඒ වගේ විශාල අර්බුදයකට මේ වෙනකොට එංගලන්තේ එහෙම නැත්නම් මහා බ්‍රිතාන්‍ය මුහුණ දීලා තියෙනවා. මහා බ්‍රිතාන්‍ය විතරක් නෙවෙයි අනිත් රටවල් පවා. හැබැයි මහා බ්‍රිතාන්‍ය ගැන විශේෂයෙන්ම කතා කරන්න හේතුව තමයි මහා බ්‍රිතාන්‍යයේ දේශපාලන පද්ධතියේ පවා විශාල වෙනස් වීමක්. එහෙම නැත්නම් විශාල අර්බුදයක් සිද්ධ වෙලා තියෙනවා. ඒකයි දවස් 45න් එක අගමැතිවරියෙකුට ඇයගේ දූරයෙන් ඉල්ලා අස්වෙන්න සිද්ධ වුණේ. ඊට හේතුව ඇය ප්‍රායෝගිකව සමහර ක්‍රමවේදයන් ඉදිරිපත් කළා. එහෙම නැත්නම් සමහර ක්‍රමවේදයන් ඇප්ලයි කරලා
රට ගොඩ දාන්න කියලා උත්සාහ කරනවා හැබැයි ඒ දේ කරගන්න බැරි වෙනවා. ඉතින් මින් ඉදිරියට බලනකොට මේ හැම රටකම මොකක් කරේ මේ බලවත් රටවල් හැම රටකම මොනවාරි ප්‍රශ්නයක් තියෙනවා. ඒකට ඍජුව හෝ වක්‍රාකාරව මේ රුසියාව සහ යුක්‍රේනය අතර තියෙන මේ යුද්ධය බලපාලා තියෙනවා කියන එක තමයි පොදුවේ ගත්තාම අපි හැමෝටම කියන්න තියෙන්නේ. ඉතින් මේ රුසියාව සහ යුක්‍රේනය අතර තියෙන යුද්ධය නිසා මුළු ලෝකෙම විශාල අර්බුදයකට මුහුණ දෙන්න යනවා කියන එක තමයි තිත්ත ඇත්ත. මේ කලින් වීඩියෝ එකේ පාව අපි අප්ඩේට් එකක් දුන්නා IMF එක මේක පැහැදිලිව කියලා තියෙනවා කියලා. සාමාන්‍යයෙන් ලෝකයේ බලවත් රටවල් අර්බුදයකට මුහුණ දෙනකොට සංවර්ධනයේ වෙමින් පවතින රටවල් වලට පවා එක ඍජුව හා වක්‍රාකාරව බලපානවා. මම උදාහරණයක් කිව්වොත් එහෙම ලංකාවෙන් ඇඟලුම් නිෂ්පාදනය කරලා එක්ස්පෝර්ට් කරනවා. ලංකාවෙන් තේ එක්ස්පෝර්ට් කරනවා. මේවා එක්ස්පෝර්ට් කරන්නේ වැඩි ප්‍රතිශතයක්ම බටහිර රටවල් වලට, යුරෝපයට, ඇමරිකාවට, අන්න ඒ වගේ රටවල් වලට තමයි. එතකොට ඒගොල්ලන්ට මේ තේක වෙන්න පුළුවන්, මේ ඇඟලුම් නිෂ්පාදනය වෙන්න පුළුවන්, මිලදී ගන්න පුළුවන් දළදේශීය ආදායමක් නැති වුණ ගමන් තුන්වැනි ලෝකයේ රටවල් එහෙම නැත්නම් සංවර්ධනයේ වෙමින් පවතින රටවල් වලට පවා ඒගොල්ලන්ගේ නිෂ්පාදනය ලෝක වෙළඳ පොලේ විකුණ ගන්න බැරි වෙනවා. අන්න එතකොට විශාල පාඩුවක් ලඹනවා විශේෂයෙන්ම සංවර්ධනයේ වෙමින් පවතින රටවල්. එතකොට අපිට හිතාගෙන නිකන් ඉන්න බෑ බටහිර රටවල් වල විශාල අර්බුදයක් තියෙනවා මේ යුද්ධය නිසා උද්ධමනය වැඩි වෙලා තියෙනවා. හැබැයි අපිට මේකෙන් කිසිම බලපෑමක් නැහැ කියලා හිතන්න බෑ. අනිවාර්යයෙන් සංවර්ධනයේ වෙමින් පවතින රටවල් ලංකාව වගේ රටවල් වලට වැඩි වශයෙන් බලපානවා මේ වගේ දෙයක් සිද්ධ වුණොත් ඉතින් එහෙම. සුබ දවසක්.